ජේසුපිහිටයි සුබ දවසක්. අද ඉඳලා අපි තවත් මාසයක් හමාර කරනවා. අද පෙබරවාරි මාසේ 29 වෙනිදා බ්‍රහස්පතින්දා දවස අපි ඉන්නේ චතාරික කාලයේ 2 වෙනි සතියේ. ප්‍රේමන්තේනි, අද අපගේ භාවනාවට එකතු වෙනවා පුද්ගල චරිත දෙකක්. ඒ තමයි දානපතියා හා ලාසරස්. ඔබ මේ චරිත දෙක ගැනම අහලා තියෙනවා, මේ සිද්ධියත් ඔබ දන්නවා. දැන් දානපතියට හැම දෙයක්ම තිබුණා, කිසිම දෙයක අඩුපාඩුවක් නැහැ. නමුත් ලාසරස් කියලා කියන්නේ හරි අහිංසක හිඟන්නෙක්. ඔහුට ඇවිදගෙන මේ ශක්තියක් නැහැ. ඔහුව කවුරු හරි කෙනෙක් කුමන හෝ ආකාරයකින් අරගෙන ඇවිල්ලා, උස්සගෙන ඇවිල්ලා මේ දානපතියාගේ ගේට්ටුව ගාව තිබ්බේ. දැන් මොකද වෙන්නේ ඔබ දන්නවා. දානපතියාගේ ගෙදර ලොකු උත්සවයක්. දැන් ඔහු දකිනවා මේ හිඟන්න ලාසරස් තමාගේ ගෙදර ගේට්ටුව ගාව ඉන්නවා. ඔහු තඹ සතේකටවත් ගණන් ගන්නේ නැහැ. දැන් මේ අවස්ථාව අරගෙන අද උන්වහන්සේගේ වචනය ඔබට මට කතා කරනවා. ප්‍රේමන්තේනි, ඇයි මේ ලාසරස්ව මේ දානපතියාගේ ගෙදර ගේට්ටුව ගාවට ගෙනල්ලා තිබ්බේ? ඒ මොහොතෙත් මේ දානපතියට අවස්ථාව දුන්නා මොනවා හරි පිනක් දහමක් කරගෙන ජීවිතයට යමක් එකතු කරගන්නට. නමුත් දානපතියා මොකද කරන්නේ? මේ කිසිම දෙයක් පිළිබඳ සැලකිල්ලක් දක්වන්නේ නැහැ. තමා හිතුවේ තමා ගැනම විතරයි. දැන් අද දවසට නියමිත වචනේ සඳහන් කරනවා, අවසානයේම මේ දෙදෙනාම මියදුනාට පස්සේ ඔවුන් දෙවියන් වහන්සේ ඉදිරියේ ලබන ශක්තිය. විදානපතිය දුක් විඳිනවා, කවුරුත් නෑ උදව් කරන්න. නමුත් ලාසරස් මැරිලා ආබ්‍රහම්ගේ තුරුලෙහි සැතපෙනවා. දැන් ආබ්‍රහම් ගාවට යන්න, එතනට යන්න ලෙහෙසි නෑනේ. නමුත් ලාසරස් නැවතුනේ යන්න එතන. ප්‍රේමන්තේනි, ඔබගේ මගේ ජීවිතයේ උන්වහන්සේ කොච්චර අවස්ථාවන් දෙනවද ජීවිතේ යහගුණාංග ජීවිතයට ඇතුල් කරගන්න? ඔබ හිතන්න කොච්චර දේවල්. සමහරක් වෙලාවට ඔබට මේ දවස්වල නිරාහාර ශීලව සිටින අවස්ථාවන් වෙන්නට පුළුවන්, යාඥා කරන අවස්ථාවන් වෙන්නට පුළුවන්, පාද නමස්කාර යන අවස්ථාවන් වෙන්නට පුළුවන්, දිව්‍ය පූජාවට යන අවස්ථාවන් වෙන්නට පුළුවන්. මේ දවස්වල ඔබ කරන යහගුණාංග ඔබට කරන්නට උන්වහන්සේ අවස්ථාවන් ගොඩාක් දෙනවා. ඇයි මේ අවස්ථාවන් දෙන්නේ ඔබට? දෙන්නේ ඒ දේවල් කරලා දෙවියන් වහන්සේ ගාවට ටික ටික ලං වෙන්න, උන්වහන්සේගේ ආදරය ලබා ගන්න. මෙච්චර දේවල් ඔබට දීලත් සමහරක් වෙලාවට අපි ගණන් ගන්නේ නැතුව ඉන්න අවස්ථාවලුත් තියෙනවා. එවැනි අවස්ථාවලදී මොකද වෙන්නේ? අන්තිමට අපි දුක් විඳිනවා. මට මේ දේ කරගන්න හම්බුන්නේ නැහැ, අර දේ කරගන්න හම්බුන්නේ නැහැ, අර එහෙම කරගන්න හම්බුන්නේ නැහැ කියලා මම දුක් විඳිනවා. ඇයි දුක් විඳින්නේ? දෙවියන් වහන්සේ මට අවස්ථාවන් ගොඩාක් දීලා තියෙනවා. දැන් අර දානපතියට අවස්ථාවන් දුන්නා ගොඩක්. ලාසරස්ට කුමනෝ ආකාරයක උපකාරයක් කරන්නට ඔහුට හැකියාව තිබුණා. නමුත් ඔහු ගණන් ගත්තේ නැහැ. අපි ගණන් ගන්නෑ. හැකියාවන් ගොඩක් උන්වහන්සේ දීලා තියෙනවා, අවස්ථාවන් ගොඩක් උන්වහන්සේ දීලා තියෙනවා. ප්‍රේමන්තේනි, උන්වහන්සේ දුන්නු අවස්ථාවන් ගැන අද හිතලා අපි හිතමු, මම දෙවියන් වහන්සේ ඉදිරියේහි ඒ දේවල් කරලා කුමන හෝ යහපතක් මගේ ජීවිතයට මම ඇතුල් කරගන්නවා කියලා හිතාගෙන මේ දවස අපි උන්වහන්සේ තුල අරඹමු. ජෙසුපීටයි.